සාදර ආදර සිංහල ගුරුවරු මතක් කරනවා ඇති මාව. මං මැරිච්ච දවසක කොප්පරාන්දි ගායි මගේ ප්‍රතිමාව. මගේ පොල් වල්ලේ තොපි ඇටි හුඩ් එකේ අයියලා දන්නවා හැටි තාම. ඉඳුල් කට ගාපු අප්පච්චි මං රෝමේ දරුවෙක්ගේ තිබ්බේ නෑ පැලියාව. ආතල් ඩිමාන්ඩ් කොල්ලෝ රිමාන්ඩ් හුඩ් එකේ කොල්ලන්ට ආදරෙයි මං මේ අහපන් නිකා වදන් දෙන්නේ නිකන් රැප් කියන්නේ මං ආයෙ මැරෙන්නකම් පොත ලියන්න බලන්න විචාරේ ගුරාගේ ජීවන චක්‍රේ විකාරේ මල් පාරෙන් පාරට සිනාසේ ලිල් රෝමේ රැප් දැන් විනාසේ. මම ඩක්වර්ත් ලුයිස් රැප් වැස්සට මේවා කොරාඩි රැප් කැස්සට ඉස්ම යන්න ගැව්ව එක හුස්මට මේවා ඩල්සි බාම් රැප් පිස්සට ඇයි තාර ගහලා ඔය කිරණ උන් මේ පරණ තාලෙට පරණ උන් රැප් ලෝකේ අපි වදන් මරණ උන් අපි කිව්ව දෙයක් නොවෙත් කරන උන් අඩේ මුරුංගා කාසිය වාසිය බලන්නේ කවද්ද උරංගා මේ තුරංගා සැපේ දුවනවා ගහලා මැරෙනකම් පොළඟා මල් මාල දාලා පිළිගන්නේ මූණට කවුරුත් නැති තැන මඩගා මේ දකුණේ කොල්ලෝ දඩ මස් කියලා ඔයත් බෙදලා තියෙනවා ගොරකා රැප් අයිස් නම් ප්‍රබාලු හිට්ලර් මේ දාන දාන එක සික්සර් සර වොඩ්කා ගල් කස්ට මික්සර් දැන් අවුල් රේඩියේටර් එක ෆිල්ටර් බවුසරේට කළුවන් වෝටර් මගේ අත ගන්න බලන් ඇති ඩෝටර් විච්ච හැමදේම මීටර් රෝමේ නම කන්න දෙන්නේ නෑ සීසර් කන්න දෙන්නේ නෑ සීසර්. මුලින් තොල ගෑව නිසා ගින්දර ඒකයි ජීවිතය අද සුන්දර. තද බුවා හඳේ අද ලෙඩ ඇඳේ මේ නේවාසික නිර්වින්ද. මේ යාළුවන්ට ගිහින් කියාපන් අඩෝ ප්‍රභා රැපට ආයෙත් ඇවිල්ලලු. ඇවිලිල්ලයි රස්නේ දැවිල්ලලු. මම රෝමේ එකා දෙයෝ මැවිල්ලලු. සාදර ආදර සිංහල ගුරුවරු මතක් කරනවා ඇති මාව. මං මැරිච්ච දවසක කොප්පරාන්දි ගායි මගේ ප්‍රතිමාව. මගේ පොල් වල්ලේ තොපි ඇටි හුඩ් එකේ අයියලා දන්නවා හැටි තාම. ඉඳුල් කට ගාපු අප්පච්චි මං රෝමේ දරුවෙක්ගේ තිබ්බේ නෑ පැලියාව. ආතල් ඩිමාන්ඩ් කොල්ලෝ රිමාන්ඩ් හුඩ් එකේ කොල්ලන්ට ආදරෙයි මං මේ අහපන් නිකා වදන් දෙන්නේ නිකන් රැප් කියන්නේ මං ආයෙ මැරෙන්නකම් පොත ලියන්න බලන්න විචාරේ ගුරාගේ ජීවන චක්‍රේ විකාරේ මල් පාරෙන් පාරට සිනාසේ ලිල් රෝමේ රැප් දැන් විනාසේ. මම ඩක්වර්ත් ලුයිස් රැප් වැස්සට මේවා කොරාඩි රැප් කැස්සට ඉස්ම යන්න ගැව්ව එක හුස්මට මේවා ඩල්සි බාම් රැප් පිස්සට ඇයි තාර ගහලා ඔය කිරණ උන් මේ පරණ තාලෙට පරණ උන් රැප් ලෝකේ අපි වදන් මරණ උන් අපි කිව්ව දෙයක් නොවෙත් කරන උන් අඩේ මුරුංගා කාසිය වාසිය බලන්නේ කවද්ද උරංගා මේ තුරංගා සැපේ දුවනවා ගහලා මැරෙනකම් පොළඟා මල් මාල දාලා පිළිගන්නේ මූණට කවුරුත් නැති තැන මඩගා මේ දකුණේ කොල්ලෝ දඩ මස් කියලා ඔයත් බෙදලා තියෙනවා ගොරකා රැප් අයිස් නම් ප්‍රබාලු හිට්ලර් මේ දාන දාන එක සික්සර් සර වොඩ්කා ගල් කස්ට මික්සර් දැන් අවුල් රේඩියේටර් එක ෆිල්ටර් බවුසරේට කළුවන් වෝටර් මගේ අත ගන්න බලන් ඇති ඩෝටර් විච්ච හැමදේම මීටර් රෝමේ නම කන්න දෙන්නේ නෑ සීසර්.